වැලිකන්ද නගරයේ සිට කිලෝමීටර් 9ක් පමණ දුරින් අසේලපුර ප්‍රදේශයේ පිහිටා තිබෙනවා. මේ ඉඩමේ සිට අසේලපුර කුරුළුබැද්ද ප්‍රධාන මාර්ගයට මීටර් 200යි. කොළඹ පුත්තලම ප්‍රධාන මාර්ගයට කිලෝමීටර් 1.5යි. මේ බලපත්‍ර සහිත පර්ජස් 45ක ඉඩමක්. රාජ්‍ය ආයතන, රෝහල්, පෞද්ගලික ආයතන මේ ඉඩමේ සිට කිලෝමීටර් 1ක් පමණ ආසන්නයේ පිහිටා තිබෙනවා. මේ ඉඩමට අඩි 14ක පුළුල් ප්‍රවේශ මාර්ග පහසුකම්, ජලය, විදුලිය සහිතයි. බලපත්‍ර සහිත පර්ජස් 45ක මේ සම්පූර්ණ ඉඩමම රුපියල් ලක්ෂ 5කට තමයි අලෙවි කරන්නේ. සියලුම විස්තර ලබා ගැනීම සඳහා පහත් දුරකථන අංකයට කතා කරන්න. 071 26 199 36 071 26 199 36. අද අපි ඔයාලට විස්තර අරන් ආවේ කොළඹ දිස්ත්‍රික්කයේ පිහිටා තිබෙන වටිනා විශාල ඉඩමක්. මේ ඉඩම මාළඹේ චන්ද්‍රිකා කුමාරතුංග මාර්ගයට යාබදව පිහිටා තිබෙනවා. මාළඹේ චන්ද්‍රිකා කුමාරතුංග මාර්ගයේ පිහිටි හෝම්ලෑන්ඩ් ඇපාර්ට්මන්ට් එකට මීටර් 500ක් පමණ දුරින් මේ ඉඩම පිහිටා තිබෙනවා. මෙය නිරවුල් ඔප්පු සහිත පර්ජස් 116ක ඉඩමක්. මේ ඉඩම වටේටම තාප්ප ගසා සකස් කර තිබෙනවා. මේ ඉඩමට අඩි 20ක පමණ පුළුල් මාර්ග පහසුකම් ඇතුළු සියලුම පහසුකම් සහිතයි. දැනට මේ ඉඩමේ පොල් ගස් 20ක් පමණ තිබෙනවා. මාළඹේ නගරයේ ආසන්නයේ පිහිටි සියලුම පහසුකම් සහිත මේ ඉඩමේ පර්චේස් එකක් රුපියල් ලක්ෂ 15කට තමයි අලෙවි කරන්නේ. මිලදී ගැනීමේදී මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. සියලුම විස්තර ලබා ගැනීම සඳහා පහත් දුරකථන අංක වලට කතා කරන්න. දුරකථන අංක 071 87 43 540 076 30 844 76. අද අපි ඔයාලට ඉස්සරහට අරන් ආවේ කොළඹ දිස්ත්‍රික්කයේ පිහිටා තිබෙන වටිනා ඉඩමක්. බත්තරමුල්ල උඩුමුල්ල මාර්ගයට මුහුණ ලා මේ ඉඩම පිහිටා තිබෙනවා. මේ ඉඩමේ සිට බත්තරමුල්ල නගරයට මීටර් 400යි. මේ ඉඩම නිරවුල් ඔප්පු සහිත පර්ජස් 16ක තැනිතලා ඉඩමක්. රාජ්‍ය ආයතන, බැංකු, සුපිරි වෙළඳසැල් ඇතුළු සියලුම පහසුකම් මේ ඉඩම ආසන්නයේ පිහිටා තිබෙනවා. පදිංචියට ඉතා සුදුසු වටපිටාවක පිහිටි මේ වටිනා ඉඩමේ පර්චේස් එකක් රුපියල් මිලියන 2.8කට තමයි අලෙවි කරන්නේ. සියලුම විස්තර ලබා ගැනීම සඳහා පහත් දුරකථන අංකයට කතා කරන්න. දුරකථන අංකය 071 75 33 618. තව WhatsApp number එකක් තියෙනවා. 248 25 95 804. මේ ඉඩම පිහිටලා තියෙන්නේ මාතර කැකනදුර හේවගේවත්ත ප්‍රදේශයේ. මේ ඉඩම ඉඳලා ප්‍රධාන මාර්ගයට කිලෝමීටර් 1යි. මේ ඉඩම පර්චේස් 30ක ඉඩමක්. මේ ඉඩමට අඩි 12ක මාර්ග පහසුකම් සහිතයි. මේ ඉඩම පදිංචියට ඉතා සුදුසු නිෂ්කලංක වටපිටාවක් සහිත වටිනා ඉඩමක්. මේ ඉඩම ආදායම් ලබන ඉඩමක්. ඔබත් අඩු මුදලට ඉඩමක් බලාපොරොත්තු වෙන හිටිය කෙනෙක් නම් මේ ඉතාමත්ම වටිනා ඉඩමක්. ඉතින් ඔබත් මේ ඉඩම ගැන උනන්දුවක් දක්වනවා නම් පහත් දුරකථන අංකයට කතා කරලා විස්තර ලබා ගන්න. දුරකථන අංකය 076 94 22 698 076 94 22 698. අද අපි ඔයාලට විස්තර අරගෙන ආවේ පුත්තලම නගරයේ ආසන්නයේ පිහිටා තිබෙන විශාල ඉඩමක්. මේ ඉඩම සින්නක්කර ඔප්පු සහිත අක්කර 49ක විශාල ඉඩමක්. මේ ඉඩමේ සිට පුත්තලම නගරයට කිලෝමීටර් 7යි, අනුරාධපුර මාර්ගයට කිලෝමීටර් 2.5යි. මේ ඉඩමට විදුලිය ඇතුළු සියලුම පහසුකම් සහිතයි. මේ ඉඩම වගා කටයුතු සඳහා ඉතාමත්ම සුදුසු ඉඩමක්. ඒ වගේම තමයි මේ ඉඩමට මායිම් වැවක් පිහිටා තිබීම නිසා ඔබට සංචාරක ව්‍යාපාර සඳහාද මේ ඉඩම ඉතාමත්ම සුදුසු ඉඩමක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. සින්නක්කර ඔප්පු සහිත අක්කර 49ක මේ වටිනා ඉඩමේ ඉඩම් අක්කරයක් රුපියල් ලක්ෂ 7කට තමයි අලෙවි කරන්නේ. ඉතින් ඔබත් මේ ඉඩම ගැන උනන්දුවක් දක්වනවා නම් විස්තර ලබා ගන්න පහත් දුරකථන අංක වලට කතා කරන්න. දුරකථන අංක 078 36 16 251. තව දුරකථන අංකයක් තියෙනවා 071 14 14 091.